Samsung Galaxy S21 5G smartphone එක මේ වෙනකොට අපිට hardware පැත්තෙන් අපිට හොඳ update version එකකින් සහිතව භාවිතා කරන්න පුළුවන්කම තියෙන device එකක් විදිහට ඔයාලට සලකන්න පුළුවන්කම තියෙනවා. මොකද device එක අපිට release කරලා තිබ්බේ 2021 වගේ. ඔයා දන්නවා flagship series වලට තමයි මෙන්න මේ S21 series එක කොහොමත් අයිති වෙන්නේ කියන එක පිළිබඳව අපිට ඒ කාලෙත් එක්ක බලද්දී එතකොට මේ වෙද්දිත් ඔයාලට හොඳ hard use සහ ඉතින් ඔයාලට හොඳ update version එකකින් භාවිතා කරන්න පුළුවන්කම තියෙන device එකක් තමයි මෙන්න මේ smartphone එක. ඉතින් කෙටියෙන් කතා කරමු ඔයාලට මිලදී ගැනීමේ පහසුකමද ඇතිව මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන විස්තර කතා කරනවා. ඉතින් අපිට ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිසයින් එක පැත්තට ගියොත් ඔයාලට බලා ගන්න හම්බ වෙනවා ඩිවයිස් එකේ තියෙන කැමරා සෙටප් එක. ඉතින් Samsung ලටම ආවෙනික වෙච්ච කැමරා සෙටප් එකක් කියන එක පිළිබඳවයි කියන්න දෙයක් නැහැ. ඉතින් ඔයාලට බම්ප් එකක් සහිතව කැමරා සෙටප් එක ට්‍රිපල් කැමරා ඩිසයින් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මේවත් එක්ක ඔයාලට LED ෆ්ලෑෂ් ලයිට් එක සාමාන්‍ය විදිහට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් වැඩි වර්ණනා කරන්නේ නැහැ. ඉතින් අපි ප්‍රධානම කරුණු කෙටියෙන් කතා කරමු. ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ ස්මාර්ට්ෆෝන් එකේ බෑක් ඩිසයින් එකට හම්බ වෙන්නේ ප්ලාස්ටික් බිල්ඩ් අප් එකක් තමයි ඩිසයින් එකට ඇඩ් කරලා තියෙන්නේ. සහ ෆ්‍රේම් එක පැත්තෙන් හම්බ වෙන්නේ ඇලුමිනියම් ෆ්‍රේම් එකක්. ඊට අමතරව ඇන්ටනා බෑන්ඩ් කොහොමද ලැබෙන අතර ඉතින් ප්ලාස්ටික් බෑක් සෙටප් එකක් තිබ්බත් ඉතින් ඔයාලට හොඳ හයි ප්‍රොටෙක්ෂන් එකක් ස්මාර්ට්ෆෝන් එකට කොහොමද ලැබෙනවා. ඒ වගේම තමයි ඔයාලට නිකන් අර මැට් ෆිනිට් එකට හුරු ඩිසයින් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්කම තියෙන විදිහට තමයි අපිට ඩිසයින් එක පැත්තෙන් බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ප්‍රොටෙක්ෂන් එක විදිහට ඔයාලට හයි ප්‍රොටෙක්ෂන් එකක් ස්මාර්ට්ෆෝන් එකට කොහොමද ලැබෙනවා. ඔයා දන්නවා කොහොමද ෆ්ලැග්ෂිප් ඩිවයිස් වලට ඉතින් කොහොමද අපිට හයි ප්‍රොටෙක්ෂන් වගේ දේවල් කොහොමද ලැබෙනවා කියන එක පිළිබඳව. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකටත් ලැබිලා තියෙනවා Gorilla Glass Victus කියන high protection එකෙන් තමයි ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. එතකොට device එකේ බර ග්‍රෑම් 169ක වගේ වෙන සාමාන්‍ය බරක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. ඉතින් frame thickness එකේ වාට ඇලුමිනියම් frame එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. එතකොට මිලිමීටර් 7.9ක වගේ වෙන frame thickness එකක් තමයි මේ device එකට ලැබෙන්නේ. SIM brake සඳහන් කරද්දී වාට SIM brake හම්බ වෙන්නේ නැනෝ SIM භාවිතා කරන්න පුළුවන්. ඉතින් eSIM පහසුකම සහ ඉතින් වාට dual stand භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට තමයි අපිට SIM brake පැත්තෙන් සඳහන් කරගන්න පුළුවන්කම තියෙන්නේ eSIM පහසුකමද ඇතිව. එතකොට IP68 water and rust resistant පහසුකම ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් මේවා තිබ්බ පළියට බොහෝ දුරට අපිට warranty වගේ දේවල් ක්ලේම් කරගන්න පුළුවන්කමක් හැකියාවක් හම්බ වෙන්නේ නැහැ කියන එක පිළිබඳව කොහොමද දන්නවා ඇති. ඊට අමතරව ස්පීකර්ස් වලට කොහොමත් stereo sound experience පහසුකම මේ ස්මාර්ට්ෆෝන් එකෙන් වඩා හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් විදියට ගන්න හැකියාවද ලැබෙනවා. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් අපේ විසාපුර YouTube channel එක subscribe කරගන්න. එතකොට මේ device එක ඇතුළු හෝ ඔයාට අවශ්‍ය ස්මාර්ට්ෆෝන් එකක් company warranty TRC SL app එක සහිතව Gen X වගේ දේවල්ද ඇතුළු ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න අවස්ථාවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ පහළ බාය කියන විස්තර දැනුවත් වෙන්න පුළුවන්කම තියෙන විදිහට අපේ සාකච්ඡා දෙකම දැනුවත් කරන contact number එක ඔයාලට add කරලා තියෙනවා. ඉතින් මේ device එක හෝ ඔයාට අවශ්‍ය ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න අවස්ථාවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කතා කරන්න. කෙටියෙන් කතා කරමු අපිට ඩිස්ප්ලේ එක පැත්තට ගියොත් ඔයාලට බලා ගන්න හම්බ වෙනවා මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන punch hole cutout එකක් සහිතව තමයි selfie launch එක ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ. අඟල් 6.2 inches 2x dynamic camera panel එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් අපිට ඩිස්ප්ලේ quality එක කොහොමද කියන එක ගැන කියන්න දෙයක් නැහැ. ඉතින් ඔයාලට 100%ක් හොඳ තත්ත්වයේ ටෙක්නොලොජි එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මේවත් එක්ක ඔයාලට touch sample rate එක හම්බ වෙනවා 240 Hz වලින් support කරන එන gaming touch sample rate එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන අතර 120 Hz වලින් තමයි device එකේ screen refresh rate එක ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මේවත් එක්ක HDR10+ පහසුකමද ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. එතකොට ඩිස්ප්ලේ එකේ තියෙන quality එක කොහොමද කියන එක ගැන ආයෙ වර්ණනා කරන්න දෙයක් නැහැ. අමුතුවෙන් ඔයාලට හොඳයිද නැද්ද කියන එක පිළිබඳව. ඒ වගේ තමයි උපරිම max peak brightness level එක ඔයාලට සාමාන්‍ය අගේ ඔයාලට නිස් 800ක වගේ brightness quality එකක්ද ලැබෙන අතර max අගේ ඔයාලට නිස් 1300ක වගේ එන brightness quality එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මේවත් එක්ක 187.2ක වගේ screen refresh rate එකකින්ද සමන්විතව 1080ට 1400 කියන පික්සල් රේන්ජ් එකකින් සමන්විතව එන අඟලකට පික්සල් 421ක වගේ එන පික්සල් ඩෙන්සිටි එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඩිස්ප්ලේ එකේ තියෙන quality වාට අමුතුවෙන්ම කියන්න දෙයක් නැහැ. හොඳයිද නැද්ද කියන එක ගැන ඉතින් ආයෙ කියන්න දෙයක් නැහැ. සුපිරිම ගණනේ ඩිස්ප්ලේ quality එකක් විදිහට වාට හඳුන්වන්න පුළුවන්කම තියෙන හොඳ ඩාර්ක් එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන 60 මිලියන් වලින් සපෝට් කරන කලර්ස් තමයි ඩිස්ප්ලේ එකෙන් වාට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් වාට හොඳ තත්ත්වයේ ඩිස්ප්ලේ ටෙක්නොලොජි එකක් විදිහට dynamic camera panel එකක් තමයි ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් වාට ෆාස්ට්ව බලාපොරොත්තු වෙන්න පුළුවන්කම හොඳ ස්මූත්ම භාවිතා කරන්න පුළුවන්කම තියෙන ඩිස්ප්ලේ panel එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් මේවත් එක්ක වාට Coring Gorilla Glass Victus කියන high protection එකෙන් සමන්විතව එන ප්‍රොටෙක්ෂන් එකක් තමයි මේ ඩිස්ප්ලේ එකකට ඔයාලට ලබා දීලා තියෙන්නේ. එතකොට RAM එක සහ ROM එක හම්බ වෙනවා 8GB RAM එකකින් තමයි ස්මාර්ට්ෆෝන් එක බලගැන්වෙන්නේ සහ 128GB සහ 256 වලින්ද ස්මාර්ට්ෆෝන් එකේ ROM capacity එක උපරිම අගයකින් ඔයාලට device එකට ලැබෙනවා.
ඊට අමතරව virtual RAM එක extend කරගන්න හම්බ වෙනවා ඔයාට 8GB දක්වාද extend කරගන්න පුළුවන්කම පහසුකමද smartphone එකෙන් ඔයාට RAM එක පැත්තෙන් ඔයාට පහසුකම ලැබෙන අතර එතකොට අපිට OS එක ඉතින් 2021 වගේ තමයි smartphone එක release කරලා තිබ්බේ අපිට අවුරුදු 4ක වගේ software update version වලින්ද සමන්විතව එන ඉතින් ඔයාට latest Android 14 version එක අපිට බලා ගන්න හම්බ වෙනවා මෙන්න මේ smartphone එකේ ඔයාට run වෙනවා එතකොට chipset එක පැත්තෙන් සඳහන් කරද්දී Exynos 2105 nanometers කියන chipset එකකින් සමන්විතව international version එකක්ද එහෙම නැත්නම් global version එකක්ද smartphone එකට ලැබෙනවා මේවත් එක්ක එතකොට අපිට අනිත් chipset එක Qualcomm Snapdragon 888 5G 5 nanometers වලින් support කරන version එකක්ද smartphone එකට එනවා USA සහ China version වලින්ද අපිට බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට ඒ වගේම තමයි Core 8කින් CPU එක ලැබෙන අතර max clock speed එක අපිට එහෙම නැත්නම් clock speed එක පැත්තෙන් ඔයාලට megahertz 2900 වගේ කියන hertz වගේ තමයි clock speed එක පැත්තෙන් ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ එතකොට graphic පැත්තෙන් අපිට කතා කරද්දී graphic version දෙකකින්ද අර chipset දෙකත් එක්ක graphic version එක අපිට බලා ගන්න හම්බ වෙන්නේ මෙන්න මේ විදිහට තමයි Mali G78 MP14 කියන graphic version එක තමයි අපිට international version එකට ලැබෙන්නේ Adreno 660 කියන USA version සහ China version වලට අපිට බලා ගන්න හම්බ වෙන්නේ මෙන්න මේ graphic version එක තමයි. ඉතින් ඔයාලට මෙන්න මේ chipset එකේ කෝක් ගත්ත අතින් ඔයාලට හොඳ fast අගයක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන experience එකක් ගන්න පුළුවන්කම තියෙන හොඳ chipset එකක් තමයි smartphone එකට ලැබෙන්නේ. ඉතින් ඔයාලට gaming පැත්තට display quality පැත්තෙන් එතකොට hard use පැත්තෙන් වුණත් ඉතින් ඔයාලට හොඳ තත්ත්වයේ experience එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදිහට තමයි smartphone එකේ hardware පැත්තෙන් අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ඔයාලට කෙටියෙන්ම තමයි කතා කරන්නේ. මොකද අපිට අඩුපාඩුවක් විදිහට දකින්න පුළුවන්කමක් හම්බ වෙන්නේ නැති device එකක් විදිහට ඔයාලට සලකන්න පුළුවන්කම තියෙන hardware තමයි ඉතින් මේ smartphone එකට ලැබෙන්නේ. එතකොට මේවත් එක අපිට benchmark score එක පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට ලක්ෂ 8කට වඩා අධික වෙන score එකක් තමයි මේ smartphone එකට ලැබෙන්නේ. ඉතින් ඔයාලට හොඳ spirit එකක් මේ smartphone එකෙන් බලා ගන්න හම්බ වෙනවා නේද කියන එක පිළිබඳව මෙතනින් ID එකක් ගන්න පුළුවන්කම තියෙනවා single core සහ multi core score එකේ තියෙන රේටින් එක පැත්තෙන් අපිට ඔයාලට වැඩි අගයක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන ස්මාර්ට්ෆෝන් එකක් විදිහට ඔයාලට හොඳ අගයක් ස්මාර්ට්ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා නේද කියන එක පිළිබඳව ඔයාලට මෙතනින් බලා ගන්න හම්බ වෙනවා. ඒක නිසා ඉතින් අපිට ස්පීඩ් එක පැත්තෙන් ඔයාලට කිසිදු අඩුපාඩුවක් විදිහට දකින්න හම්බ වෙන්නේ නැති ඩිවයිස් එකක් විදිහට ඔයාලට ඩිවයිස් එකේ තියෙන ප්‍රයිස් එකත් එක්ක ඔයාලට සලකන්න පුළුවන්කම තියෙනවා. 2021 වගේ රිලීස් කරලා තිබ්බත් ඒ වගේම තමයි කැමරා සෙටප් එක. ඉතින් ඔයාලට ට්‍රිපල් කැමරා සෙටප් එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඩුවල් පික්සල් පහසුකම සහිතව එන මෙගාපික්සල් 12ක Aperture f1.8 වලින් wide lens එකක් සහ ඉතින් ඔයාලට මේ device එකට OIS පහසුකම කොහොමද ලැබෙනවා. ඒ වගේම තමයි 3x hybrid zoom megapixel 64ක Aperture f2.0 telephoto lens එකක් සහ megapixel 12ක super studio පහසුකම support කරන megapixel 12ක Aperture f2.2 ultra wide lens එකක් තමයි අපිට අවසාන lens එක විදියට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් device එකේ ඔයාලට හොඳ තත්ත්වයේ කැමරා quality එකක්ද බලා ගන්න හම්බ වෙනවා. එතකොට අපිට කැමරාවේ තියෙන features පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට auto focus පහසුකම OIS පහසුකම හම්බ වෙනවා. night mode එක, portrait mode එක, pro mode එක, AI scene detection පහසුකම, digital zoom පහසුකම, continuous shooting mode එක, එතකොට face detection පහසුකම, ISO setting, scene mode එක, timeless සහ touch focus සාධනෙන් ඔයාලට wide balance settings ද smartphone එක ලැබෙනවා. එතකොට ඔයාලට උපරිම zoom පහසුකම පැත්තෙන් ඔයාලට 30x දක්වාද zoom පහසුකමක් තමයි මේ device එක පැත්තෙන් ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ. EIS පහසුකම ඔයාලට මෙන්න මේ smartphone එකේ තියෙන කැමරාව පැත්තෙන් අපිට එහෙම නැත්නම් වීඩියෝ රෙකෝඩින් පැත්තෙන් ඔයාලට බලා ගන්න හම්බ වෙන විදියට stereo sound recording පහසුකම ඔයාලට මේ smartphone එකේ තියෙන කැමරාව පැත්තෙන් අපිට experience එකක් බලා ගන්න හම්බ වෙන විදියට උපරිම වීඩියෝ රෙකෝඩින් ඔයාලට 8K දක්වා 8K 24 fps වලින් අපිට උපරිම වීඩියෝ ක්වොලිටි එකක්ද බලා ගන්න හම්බ වෙන අතර selfie කැමරාව ඔයාලට මේ device එකට ලැබෙන්නේ මෙගාපික්සල් 10ක Aperture f2.2 26mm wide lens එකක් තමයි dual pixel පහසුකම සහිතව එන dual video call record වගේ දේවල්ද පහසුකම smartphone එකට ලැබෙනවා. ඉතින් ඔයාලට හොඳ clear selfie කැමරාවක්ද smartphone එකට ලැබෙන අතර selfie කැමරාවේ තියෙන උපරිම වීඩියෝ පහසුකම ඔයාලට 4K 60 fps දක්වාද වීඩියෝ පහසුකමක් මේ smartphone එකෙන් ඔයාලට ගන්න හැකියාවද තියෙනවා. ඉතින් ඔයාලට හොඳ තත්ත්වයේ කැමරා quality එකක්ද device එකේ තියෙන ඒක නිසා ඉතින් ඔයාලට කැමරා පැත්තෙන්ද අඩුපාඩුවක් විදිහට දකින්න පුළුවන්කමක් හම්බ වෙන්නේ නැති විදිහ තමයි ඉතින් අපිට සලකන්න පුළුවන්කම තියෙන්නේ. මේවත් එක්ක සෙන්සර් පැත්තට ගියොත් ඉතින් ඔයාලට ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කරෙන්නම් fingerprint එක හම්බ වෙන්නේ in display fingerprint sensor එකක්. ඉතින් ඔයාලට ultrasonic fast fingerprint sensor එකක් තමයි ඉතින් ඔයාලට in display වලින් ඔයාලට මේ device එකට අන්තර්ගත වෙන්නේ fast සහ accelerometer හම්බ වෙනවා, gyroscope හම්බ වෙනවා, proximity හම්බ වෙනවා, compass සහ barometers වගේ sensors වලින්ද smartphone එකට ලැබෙන අතර battery capacity පැත්තෙන් සඳහන් කරද්දී milliampere 4000කුත් battery capacity එකක් තමයි මේ smartphone එක ලැබෙන්නේ. ඉතින් ඔයාලට මේවත් එක charging speed පැත්තෙන් ඔයාලට 25 watt fast charging සහ
15 watt wireless charging ද ස්මාර්ට්ෆෝන් එක ලැබෙන අතර 4.5 watt reverse wireless charging ද මේ device එකට ලැබෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය ස්මාර්ට්ෆෝන් එකක් කොහොමද මිලදී ගන්න වගේ දේවල්ද පහල comment box එකේ සහ මෙන්න මේ buy එකේ කියපු විස්තර ඔයාලට දැනුවත් වෙන්න පුළුවන්කම තියෙන ඇති. එතකොට මේ device එකේ price එක වගේ දේවල් ඔයාලට පහල comment box එකේ දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. ඉතින් මේ වගේම එහෙම නැත්නම් මේ වීඩියෝ එකෙන් ඔයා යම්කිසි අදහසක් ගත්තා නම් ඉතින් අනිවාර්යයෙන්ම comment එකක් දාන්න. මේ වගේම තවත් සුපිරිම ෆෝන් වීඩියෝ එකකින් ඉතින් ඔක්කොම සන්නයි දෙවි පිටයි. පරිස්සමෙන්ම ඉන්න